මේ වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන WordPress වල තියෙන menus ගැන. එහෙම නැත්නම් navigation menu කියලාත් කියනවා මේවට. ඉතින් මේ අපිට header එකේ තියෙන primary navigation එක, footer එකේ navigation එක, මේ වගේ location එක අනුව menus වර්ග ගොඩක් තියෙන්න පුළුවන්. අපේ theme එකෙන් theme එකටත් මේ menus ප්‍රමාණය වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මොන theme එකක් ගත්තත් පොදුවේ පාවිච්චි කරන menus දෙකක් තියෙනවා. එකක් තමයි primary navigation menu එක. ඊට පස්සේ තියෙන footer navigation menu එක තියෙනවා. ඉතින් මේ ඔක්කොම තියෙන WordPress වල appearance වල menus කියන එකේ ඉතින් මේකට ආවට පස්සේ මෙන්න මේ විදිහට තියෙනවා menus කියන option එක. ඉතින් මේකේදී අපිට menus මොකුත් create කරලා නැත්නම් මෙතන menu name එකක් දීලා අපිට menu එකක් create කරන්න පුළුවන්. මම මෙතනදී man menu කියලා දීලා මේක දැන් මෙහෙම create කරවුවොත් මම menu එකක් create කරනවා. ඉතින් මෙහෙම menu එකක් create කළාට මේක කොහෙටවත් assign වෙලා නැහැනේ. අපිට එතකොට මෙන්න මෙතන තියෙන menu settings වල ඇවිල්ලා display location කියන එකේදී මේක කොහෙටද assign වෙන්න ඕනේ කියන එක දාන්න පුළුවන්. අපිට දැන් මෙතන primary menu කියන එකට දැම්මොත් මේක අපේ website එකේ header එකේ තියෙන මෙන්න මේ primary menu එකට auto add වෙනවා. දැන් ඒතකොට ඒකේ වෙන මොකුත් menus නැහැ. මොකද අතන menu එකේ empty නිසා. මේ තියෙන්නේ. දැන් අපිට ඕන නම් මෙතෙන්දී පුළුවන් menu එකට add කරන්න items. ඒ කියන්නේ අපේ website එකේ තියෙන pages තියෙනවා. මේ pages අපිට add කරන්න පුළුවන් මේ විදිහට. එතකොට අපි page එකේ නම change කරුවොත් මෙතන ඉඳලා ඒ ඔක්කොම මෙතනින් auto change වෙනවා. එහෙම නැත්නම් අපිට පුළුවන් මේවා මෙහෙම දාන්න නැතුව remove කරලා දාන්න මෙහෙම. කොහොල අපිට පුළුවන් නම් custom links කියන જાතියක් දාන්න. එතකොට menu එකේ අපිට කැමති නමක් දෙන්න පුළුවන්. for example කියනවා මම මෙතේ දාන්න contact us කියලා. ඊට පස්සේ මෙතන link එක තියෙනවනේ. menu එකේ දෙන link එක අපිට කැමති link එකක් දෙන්න පුළුවන්. අපිට ඕන නම් ඕකට අපි මෙහෙම දුන්නොත් google.com කියලා දාලා contact us කියන එක මම මෙහෙම add කරලා save menu කියන එක දුන්නොත් මම මේ පැත්තෙන් site එක load කරලා බලපුවහම දැන් මෙතන menu එක click කරපුවම මෙන්න මේ විදිහට Google එක තමයි load වෙන්නේ. ඉතින් ඒ වගේම උතන menu එක කියන එක මෙතන නම විතරක් පෙන්වන්න ඕනේ. එතකොට ඒක click කරාට මොකුත් නොවෙන්න ඕන නම් අපිට පුළුවන් මේකට keyboard එකේ තියෙන මෙන්න මේ hash character එක දාන්න. ඉතින් hash character එක දාලා save කරවුවොත් මොකුත් වෙන්නේ නැහැ click කරාට ඒක. එතකොට ඒක එහෙම තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට අපේ WordPress website එකේම අපි අලුතෙන් page එකක් add කරගමු මේ විදිහට ගිහිල්ලා contact us කියලා page එකක් add කරගෙන මම මේක publish කරවුවොත් මෙහෙම දැන් මට පුළුවන් මෙතන view page දාන්න. view page දාපුවම මෙතන URL එකක් තියෙනවනේ. මෙන්න මේ URL එක මට අරගෙන කියන්නේ මේ URL එකේ WP කියන කොටසට පස්සේ තියෙන කොටස විතරක් මට අරගෙන මෙතන custom links වලින් මේ විදිහට දෙන්න පුළුවන්. එතකොට එහෙම දීලා මේක save menu කියන එක දුන්නොත් ඒත් අපිට බලා ගන්න පුළුවන් ඒක click කරපුවම ඒ page එක load වෙන්නේ නැහැ. මොකද දැන් අපි ඇවිල්ලා මෙහෙලා අපේ menu එක තියෙන්නේ local host එකනේ. එතකොට local host එකේ man URL එක මෙහෙම තියෙනවා. එතකොට මේකේ WP කියලා කැරලකුත් තිබ්බනේ. අන්න ඒක නිසා මේකෙදි එහෙම load වෙන්නේ නැහැ. නමුත් අපි web server එකට දැම්මොත් මෙතන එන්නේ ගොඩාක් වෙලාවට මෙහෙමනේ. example.com ඊට පස්සේ WP කියලා නෑනේ. කෙලින්ම මෙහෙමනේ තියෙන්නේ. එතකොට ඒක load වෙනවා website එක අපි host කරපම්. host කරන කලින් අපි එහෙම දැම්මොත් වැඩ කරන්නේ නැහැ. ඒක එකක් එනවා. එතකොට අපිට පුළුවන් එකදී මේ විදිහට WP කියන කැලල දාන්නම සිද්ධ වෙනවා. එතකොට ඔන්න දැන් මම page එක refresh කරන්නම් මෙහෙම. දැන් click කරපුවම issue එකක් නැතුව load වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට අපිට custom links හදන්න පුළුවන්. මම මේක remove කරන්නම්. ඊටමතර අපේ website එකේ categories තියෙනවා. ඒ categories ටික මෙතන අපිට මේ විදිහට add කරගන්න පුළුවන්. ඊට පස්සේ category එකේ name එක ඕන නම් මෙතන. එහෙම නැත්නම් category එකේ label එක අපිට කැමති විදිහට වෙනස් කරන්න පුළුවන්. මම විදිහට health care කියලා මම මේක change කරන්න. ඊට පස්සේ මම මේක save කරවුවාම මෙතන මේ විදිහට health care, drone, laptop කියලා මම කලින් create කරපු categories පෙන්වන්න ගන්නවා. ඉතින් දැන් ඊට අමතරව මේකේ තව මම කියවනේ footer menu එකකුත් දාන්න පුළුවන් කියලා. ඉතින් දැන් මේකම අපිට වෙන එකකට use කරන්න බෑ. නමුත් මෙතන primary menu එක තියෙනවා. ඊට අමතරව අපිට මේක use කරන්න පුළුවන් off canvas menu කියලා. ඒ කියන්නේ මෙතන mobile menu එක විදිහටත් use වෙන්නේ මේකමයි. off canvas menu කියන්නේ ගොඩක් වෙලාවට ඒක.
ඊට පස්සේ අපි මෙතන අලුතෙන් menu එකක් create කරමු. create a new menu කියන එකට ගිහිල්ලා මම මේකට දානවා footer කියලා. ඊට පස්සේ මම මේකේ menu location එකත් මේ විදිහට add කරලා create menu දෙනවා. දැන් මම මෙතෙන් දාන්න මේ විදිහේ දේවල් ටික. privacy policy. ඊට පස්සේ මම ඒක මේ විදිහට add to menu දෙනවා. ඊට පස්සේ this පස්සේ terms කියලා එකකුත් දාලා මම මේ දෙක විතරක් දාලා මෙහෙම add to menu දෙන්නම්කෝ. ඊට පස්සේ මේක save කරනවා මෙහෙම. දැන් මම මේ page එක refresh කරලා බලුවාම මෙතන පෙන්වන්නේ අපි footer එකේ දාපු menu ටික. ඒකට reason එක තමයි theme එකකින් footer එකේ menu එක off කරලා තියෙනවා. ඉතින් අන්න ඒ වගේ අවස්ථාවකදී දැන් Astra වගේ theme එකක් නේ මම මෙතන use කරන්නේ. ඒ වගේ එක නම් මෙතන customize කියන එකට ගිහිල්ලා මේ theme එකේ අපිට මේ වැඩේ කරගන්න පුළුවන්. නමුත් ඔයාලට මේ විදිහ අවස්ථාවකදී පෙන්වෙන්නේ නැත්තම් මේ වගේ තැනක ඒක customize කරගන්නේ කොහොමද කියලා ඔයාලා පාවිච්චි කරන වෙන theme එකක් වෙන්න පුළුවන්. ඒ පාවිච්චි කරන theme එකේ official document එක බලන්න ඕනේ ඔයාලා. කොහොමද ඒකේ footer menu එක change කරන්නේ? එහෙම නැත්නම් ඒකේ footer එකේ settings කොහෙද තියෙන කියලා ඔයාලා හොයාගෙන ඒකට footer menu එක assign කරගන්න ඕනේ. දැන් මම මෙතන Astra theme එක use කරන නිසා issue එකක් නැතුව මට පුළුවන් මෙතන footer menu එකක් add කරගන්න. මම මේ විදිහට edit යනවා. ඒකට copyright text එකක් විතරයි මෙතන තියෙන්නේ. මම මේක click කරලා footer menu කියන එක දාගන්නවා. දාගත්තාම මට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට තියෙනවා අපි add කරගත්ත footer menu දෙක. දැන් මම මේක මෙහෙම save කරගන්නවා. දැන් මම බැලුවොත් මේ page එකේ පහළ මෙන්න මේ විදිහට privacy policy terms කියලා ගන්න තියෙනවා. නමුත් මේවා click කරාට click වෙන්නේ නැහැ. මොකද ඒවා click නොවෙන්න hash එකක් දාලා තියෙන්නේ. ඒවත් අර විදිහම තමයි අපිට ඕනම් page එකක් මෙතෙන් add කරන්න පුළුවන්. ඔක්කොම ඔන්න ඔය විදිහට අපිට සාමාන්‍ය විදිහටම තමයි මේ menus කියන එක පාවිච්චි කරන්න තියෙන්නේ. ඉතින් ඊට අමතරව තව menus જાතියක් තියෙනවා. ඔයාලට මෙතන මම පෙන්නන්නම්. මෙතන ඔයාලට පේනවා ඇති login in account menu කියලා එකක්. ඒ කියන්නේ user කෙනෙක් දැන් විශේෂම WooCommerce වගේ දෙයකට log වුණාට පස්සේ පෙන්නන menu එක. අන්න ඒක මෙතන පෙන්නනවා. තව තියෙනවා මේකේ මේ mega menu කියලා જાතියක්. මේ theme එකේ නැහැ mega menu කියලා જાතිය. ඉතින් mega menus වලට අපිට යන්නත් පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මම මෙහෙම plugin එකක් ඒකට මම ගන්නම්. mega menu. අපි බලමු ඒකට plugins තියෙද කියලා. මේ තියෙන්නේ මෙතන මේ එක එක premium mega menus තියෙනවා. එහෙම නැත්නම් අපිට WordPress library කෙනුත් ගන්න පුළුවන්. මේ themes එකක් තියෙනවා mega menus එහෙම. ඒක හැම theme එකක් එක්කම එන්නේ නැහැ. premium themes එක විතරයි ගොඩක් වෙලාවට එන්නේ. mega menu. මෙතෙන් එක එක mega menu plugins තියෙනවා. මේ වෙන් අපිට ඕන විදිහට හදා ගන්න පුළුවන්. මේකෙදි වෙන්නේ දැන් සාමාන්‍ය menu එකක් මෙහෙමනේ තියෙන්නේ. ඉතින් මේකේ අපිට මෙහෙම ගෙනියවට පස්සේ මේකේ සම්පූර්ණ detail wise වෙන වෙනම load වෙන විදිහට අපිට හදා ගන්න පුළුවන් මේ mega menus වලින්. තව දෙයක් තියෙනවා menus වල අපිට menu එක ඇතුලේ sub menus create කරන්න පුළුවන්. දැන් අපි මෙතෙන් select කරගමු අපේ main menu එක. ඊට පස්සේ මම health care කියන එක ඇතුලේ sub menu එකක් මෙහෙම දාන්නම්. dental කියලා. ඊට පස්සේ මම මේක මෙහෙම ගෙනත් දාපුවම ඔයාලට පේනවා ඇති මේක මෙහෙම ක්ලික් කරගෙන එහාට මෙහාට ගෙනියන්න පුළුවන්. ඊට පස්සේ දැන් මම ඕකෙනුත් තව දාන්නම් ශ්‍රී ලංකා කියලා. එතකොට sub menu උනත් අපිට create කරන්න පුළුවන්. හැබැයි ගොඩක් ලස්සන නෑ ඒවා මේ. එතකොට මේවා ක්ලික් කරලා මෙහෙම බලන්න මේවා තියෙනවා mega menu කියලා එකක්. මේ Astra එකේ free version එකේදී නෑ pro version එකේදී mega menu කියලා එකක් එනවා. එතකොට මේ menus දෙකේ detail වෙන වෙනම පෙන්නන්න ගන්නවා. ඊපස්සේ අපි මේ ටික save කරුවට පස්සේ මෙහෙම අපිට බලා ගන්න පුළුවන් අපේ menu එකේ තියෙන health care වල dental වල ශ්‍රී ලංකා කියලා තියෙනවා. ඉතින් මේක ඇතුළේ දැන් තියෙන ශ්‍රී ලංකා කියන එක අපි හිතමුකෝ වෙනම ගන්න ඕනේ කියලා අපිට තියෙන්නේ මේ විදිහට අරගෙන එළියට ගන්න විතරයි. මේක ඇතුළට දාන්න චුට්ටක් මෙහෙම ගෙනල්ලා අතාරින්න තියෙන. දැන් මෙතනින් ඇතුළට යන්නේ නැහැ උඩින් parent එකක් නැති නිසා. නමුත් දැන් මෙතන උඩ parent එකක් වෙනවා automatically මේක මෙහෙට යනකොට. තව එකක් වුණා අපිට මේකේ මෙහෙම දාන්න පුළුවන්. ඊට පස්සේ මේකෙත් මෙහෙම දාන්න පුළුවන්. එතකොට main menu එක මේක, second menu එක මේක, third menu, fourth menu ඔහොම අපිට හදන්නත් පුළුවන්. නමුත් එතකොට අර complexity එක වැඩි මේ. ඊටු ටික අපිට පේන්නේ නැහැ menu එකේ. ඊට පස්සේ අපිට ඕන නම් ওই ටික ආපහු මෙහෙම මෙතෙන් ගෙනත් දාන්න පුළුවන්.
මේකෙදි තව දෙයක් තියෙනවා. දැන් අපි මේ උඩ තියෙන එක මෙහෙම පල්ලට ගෙනත් දැම්මොත් මේ ටික ඔක්කොම පල්ලට එනවා මෙහෙම. නමුත් අපි දැන් මේක මෙහෙම මෙව කළා කියලා මේ වේව යන්නේ නැහැ. ඒතකොට අපිට ඒක අයින් කරනවා නම් අර ටික ඔක්කොම මෙව කරන්න ඕනේ. නැත්නම් අපිට පුළුවන් මේක මෙහෙම මේ දෙක තියලා අපි මේක අයින් කළා දානවා කියමුකෝ මෙහෙම. එතකොට ඔටෝමැටිකලි අර දෙක normal line එකට set වෙනවා. එහෙම නැත්නම් අපි මෙහෙම තිබ්බනම් මේක අයින් කරවුවොත් ඔටෝමැටිකලි ඊට පස්සේ තියෙන level එකට ඔටෝමැටිකලි ඒ දෙක drag වෙනවා. ඉතින් අන්න ඔය විදිහට ඔටෝමැටිකලි එනවා. අන්න ඔය විදිහට අපිට menus වල චුටි වැඩ ටිකක් තියෙනවා. බලලා කරගන්න පුළුවන් menus ගැන. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි කියන්න දෙන්නේ. menus අපිට අතිශය වැදගත් මේ WordPress ඉගෙන ගන්නකොට. ඉතින් ඒක නිසා menus ගැන මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට හොඳ අවබෝධයක් එන්න ඇති කියලා.